මම කලින් කිව්ව විදිහට මේ හුණුගල් ගුහාව තුල ජීවත් වෙන සතුන් ගොඩක් දෙනෙක් තමන්ගේ ජීවිත කාලය පුරාවට හිරු එළියක් දැකලා නැහැ. ස්වරූපේ නම් වෙනස් තමයි. නමුත් මෙහෙමවත් ආවරණය කරගන්න නැතුව මේ වවුල්ලු ලක්ෂ ගණනක් ඉන්න වවුලුන්ගේ පාරාදීසයට ඇවිල්ලා ඉන්න නම් බෑ. ශ්‍රී ලංකාවේ භූගත එකම දියැලට වතුර සැපයන මාර්ගය බලන්නට අපි යන්නට දැස්සුනා. එම සුවිශේෂී දියැලට ඉතාම විශේෂයෙන් ජලය සැපයන බුබුල තමයි මේ ඔබ දකින්නේ. මම කලින් කිව්ව විදිහට මේ හුණුගල් ගුහාව තුල ජීවත් වෙන සතුන් ගොඩක් දෙනෙක් තමන්ගේ ජීවිත කාලය පුරාවට හිරු එළියක් දැකලා නැහැ. අඳුරට හුරු දැස් තමයි මේ සතුන්ට තියෙන්නේ. අපිට වුණත් අඳුරු ස්ථානයක යම් වැඩි වෙලාවක් ගත කරොත් අපිට එතනින් එළියට එනකොට අපේ ඇස් දෙකට දැනෙන අපහසුව නිසාම අපිට ඒක දරන්න අමාරුයි. ඉතින් වසර ගණනක් ජීවිත කාලයෙන් වැඩි කොටසක් අඳුරට හුරු දැස් ඇතිව ජීවත් වූ සතුන්ට එතන එම පරිසරයෙන් මිදිලා ඔවුන්ට පිටස්තර ලෝකයට එන්න යම්කිසි ආකාරයක බාධාවක්. ඒ නිසා බොහෝ දුරට මේ පරිසර පද්ධතියේ ජීවත් වෙන සතුන් පෙළඹෙන්නේ එම පරිසර පද්ධතිය තුලම රැඳෙන. අනිත් එක තමයි එම සතුන්ට අවශ්‍ය කරන ආහාර, එම සතුන්ට අවශ්‍ය කරන පාරිසරික පෝෂණීය කොටස් ඒ සියල්ල මේ පරිසර පද්ධතිය තුලම නිර්මාණය වන නිසා, නිපද වෙන නිසා ඔවුන් ඒ සතුන්ට නැවත වෙනත් ස්ථානවලට එහෙ මෙහෙවීමක් වන්නට සැරිසරන්නට අවශ්‍ය වීමක් නැහැ. ඉතින් ඔවුන් එම පරිසර පද්ධතියටම පුරුදු වුණ, ඒ පරිසර පද්ධතියෙම ජීවත් වෙන ඒකායන ජීවන චර්යාවකින් යුතු සත්වයින් විදිහට තමයි අපිට ඒ සත්වයින් හඳුන්වන්න පුළුවන්. වසර මිලියන ගණනකට පෙර ආම්ලික භූගත ජලය, භූගත ගංගා, සත්ව කොටස්, ශාක කොටස්, ඛනිජ ආදී එකතු වී ඩොලොමැටික හුණුගල් බිහි වී තිබෙනවා. බොහෝ විට සාගර පතුලේ අවසාදිත පාෂාණ තට්ටු බවට පත් වූ මෙම හුණුගල් තට්ටු භූ අභ්‍යන්තරයේ උෂ්ණත්වය වර්ධනය වීම හරහා මැග්මා පීඩනය සමග වර්තමාන පෘථිවි තලය වෙත තල්ලු වී පැමිණ පොළව මතුපිට මෙවැනි හුණුගල් ගුහා සහ විශේෂ පරිසර පද්ධති බිහි කරනවා. මෙවැනි ස්ථාන වසර මිලියන ගණනක ඉතිහාසයකට හිමිකම් කියන අතර මිනිස් ඉතිහාසයට වසර මිලියන ගණනකට පෙර සත්ව ක්‍රියාකාරකම් හා ජීවය ආදී කරුණු පිළිබඳව රහස් රැසක් මෙවැනි ස්ථාන රඳවාගෙන හිටිනවා. ස්වරූපේ නම් වෙනස් තමයි. නමුත් මෙහෙමවත් ආවරණය කරගන්න නැතුව මේ වවුල්ලු ලක්ෂ ගණනක් ඉන්න වවුලුන්ගේ පාරාදීසයට ඇවිල්ලා ඉන්න නම් බෑ. මොකද ඔවුන් වසුරු වලින් අපිට ගොඩාක් සංග්‍රහ කරනවා. ඒ නිසා තමයි මේ විදිහට අපි ආවරණයක් දාගෙන මෙහෙමවත් එන්නේ නැතුව මේ ස්ථානයේ කිසිම විදියකින් රැඳෙන්න බෑ. ඉතින් මේ ඊටාම සුවිශේෂී ස්ථානයේ
මේ වවුල්පන හිරිගල් ගුහාව ඇතුලේ තමයි ශ්‍රී ලංකාවේ තියෙන උසම භූගත දියඇල්ල තියෙන්නේ. ඉතින් මේ මගේ පිටුපසින් කඩා හැලෙන්නේ අන්නේ දියඇල්ල. ඉතින් ඒ වගේ තව ඉතාම සුවිශේෂී ස්ථාන සහ ඉතාම සුවිශේෂී දේවල් රාශියක් මේ වවුල්පන හිරිගල් ගුහාව ඇතුලේ තියෙනවා. ඉතින් අපි ඒ හැම එකක්ම පුළුවන් ආකාරයට මෙහි තියෙන ආලෝක තත්ත්වය, මේ තියෙන පරිසරය, මේ තියෙන සුවඳක් කියලා කියන්න බෑ. ඇත්තට මේක වසුරු ගඳින් පිරි ඉතාම වෙනස් වූ පරිසර පද්ධතියක තමයි අපි ඉන්නේ. ඉතින් ඒ වගේ තැනකින් නම් තමයි ඕගොල්ලෝ වෙත මේ විදිහ දෙයක් ගෙන එන්නේ. නවවන සතවර්ෂයේදී ශ්‍රී ලංකාව බ්‍රිතාන්‍ය පාලනයට නතුව පැවති යුගයේදී බ්‍රිතාන්‍ය ජාතික ස්වභා විද්‍යාඥයින් ශ්‍රී ලංකාවේ ජෛව විවිධත්වය පිළිබඳව පර්යේෂණ පැවැත්වුවා. ඒ අතරින් තේ වගාකරුවෙකු වූ W.W.A. ෆිලිප්ස් විශේෂයි. ඔහු 1931 දී Manual of Mammals in Sri Lanka නමින් ග්‍රන්ථයක් එළි දැක්වුවා. එහි එක් පරිච්ඡේදයක ඔහු ශ්‍රී ලංකාවේ වවුල් විශේෂ පිළිබඳව සඳහන් කළ අතර ඒ වන විට සත්ව විද්‍යාවට නැවුම් ප්‍රභේදයක් වූ කිරි වවුලා පිළිබඳව ඔහු තොරතුරු සඳහන් කරා. ඒ තමයි ඉතිහාසයේ පළමු වරට ශ්‍රී ලංකාවට අනන්‍ය වවුල් විශේෂයක් පිළිබඳව තැබූ සටහන. ශ්‍රී ලංකාවේදී වවුල් විශේෂ 31ක් පමණ හමු වෙනවා. ඉන් ප්‍රභේද 3ක් පළතුරු ආහාරයට ගන්නා වවුල් විශේෂ. අනෙක් ප්‍රභේද 28 ඉන්සෙක්ටිවෝරස් නැතිනම් කුමින් ආහාරයට ගන්නා විශේෂ. වවුලන් වසර මිලියන ගණනක සිට පැවත එන ශිරපායින් විශේෂයක්. වවුල් ප්‍රභේද බොහෝ ප්‍රමාණයක් ලෝ පුරා වෙසෙන අතර ශ්‍රී ලංකාවේ මින් ප්‍රභේද 31ක් පමණ ජීවත් වනවා. වවුලන් කෘමි භක්ෂක හා පළතුරු බුදින්නන් වන අතර ශ්‍රී ලංකාවේ මෙම ප්‍රභේද දෙකම දක්නට ලැබෙනවා. මෙම වවුල්පන හිරිගල් ගුහාව තුල මෙම ප්‍රභේදවලින් කිහිපයක්ම ජීවත් වන අතර මව් වවුලන් හා පැටවුන් රැඳී සිටින ස්ථානයක් ලෙසද සැලකෙනවා. මෙම ගුහා සංකීර්ණයේ බිත්ති මතද පොසිල බවට පත් වූ සත්ව හා ශාක කොටස් බොහෝ ප්‍රමාණයක් දක්නට ලැබේ. පරිණාමය ආදී කරුණු පිළිබඳව පර්යේෂකයන් මත පළ කරන්නේද මෙවැනි සාක්ෂි හරහායි. ජීවයේ විශ්මය මෙම බිත්ති මත දකින්නට ලැබෙනවා. කැල්සියම් කාබනේට් හා අවසාදිතයන් එකතු වී වසර මිලියන ගණනක් ගත වීම මෙම ගුහාවල බිත්තිවල වර්ණවත් බවක් නිර්මාණය කරලා. එම බිත්ති මත කොරල් හා ක්‍රිස්ටල් බවට පත් වූ කොටස් ඉතා අලංකාරවත් ලෙස දිස්වෙනවා. පාරිසරික විපර්යාසයන් හේතුවෙන් ඛනිජ හා රසායනික ප්‍රතික්‍රියා සමග සිදුවන නැවත සකස් වීම හා එකතු වීම පිළිබඳ මහාචාර්ය කැම් නෙල්සන්ගේ මතයට අනුව සාගර පතුලේ සත්ව කොටස් අස්ථීන් හා රසායනයන් එකතු වී තැනෙන ලිහිසි අවසාදිතයන් වසර මිලියන ගණනක් ගත වීමෙන් හුණුගල් බවට පත් වෙනවා. මෙම පරිසර පද්ධතිය තුළ ජීවත් වන කෘමි ප්‍රභේද ගණනාවක් ගුහාව තුළදී අපිට දක්නට ලැබෙනවා.
පිහිටි පාෂාණ තට්ටු එසැවි හිරිගල් සමග යාවී ඇති ආකාරය භූගතව සිදුවී ඇති විහිදීම මෙවන් සාධක වලින් පැහැදිලි වෙනවා. ඔන්න අපි වවුල්පන හිරිගල් ගුහාවෙන් එළියට ආවා. මේ ద్వාරයෙන් තමයි ඔබ වවුල්පනේට එහා දෙසින් ඇතුල් වුණොත් ඇතුලේ දියඇලි නරඹලා ෆොසිල ගත වෙච්ච ඒ සියලුම සාධක බලලා වවුලන්ගෙන් ලැබෙන සංග්‍රහයම විදලා ඔබට එළියට එන්න තියෙන්නේ දුෂ්කර ගමනකින් පසු මෙන්න මේ ద్వාරයෙන් තමයි. ඉතින් අපි බොහොම වෙනස්ම විදිහ අත්දැකීමක් ලැබුවා වවුල්පන හිරිගල් ගුහාව ඇතුළේදී. වසර මිලියන ගණනක ඈතට යන ඉතාම සුවිශේෂී තැනක් මුලින්ම මතක් කරා වගේ මුළු ලෝකෙම මේ වගේ ස්ථාන තියෙන්නේ බොහොම කීපයක්. ඉතින් ඒ ස්ථානය තමයි නරබලා මේ විදිහට මේ ద్వාරයෙන් බොහොම වෙහෙස කරව එළියට ආවේ. ඉතින් තව තියෙනවා අපිට තැන් කීපයකට යන්නට. එකක් තමයි ඉතාම සුවිශේෂී මේ භූමියෙන්ම මතුවන ජල බුබුලක් තියෙන තැනක්. ඒ වගේම ඒ මහා දියඇල්ලට ඒ උසින් අඩි 30කට වැඩි ප්‍රමාණයක් වන ඒ දියඇල්ලට භූමිය අභ්‍යන්තරයේ භූගත ශ්‍රී ලංකාවේ භූගත එකම දියඇල්ලට වතුර සැපයන මාර්ගය බලන්නට අපි යන්නට දැන් සූදානම් වෙනවා. එහෙනම් අපි ඒ ටිකත් බලලම අද වැඩසටහනට සමු දෙන්න. මෙන්න මෙතන තමයි දිය බුබුල. අපි දැන් කලින් දැක්කා ශ්‍රී ලංකාවේ එකම අඩි 30කට වඩා උස භූගත දියඇල්ලක්. ඒ වවුල්පනේ හිරිගල් ගුහාව ඇතුළේදී. එම සුවිශේෂී දියඇල්ලට ඊටාම විශේෂයෙන් ජලය සැපෙන බුබුල තමයි මේ ඔබ දකින්නේ. ඉතින් මේ ස්ථානය ඊටාම විශේෂයි. මොකද මේ ස්ථානය සොයාගෙන මේ වනාන්තරයේ මැදින් එනකොට දැක්ක දර්ශනය ඊටාම චමත්කාරයි. මොකද මේ ගල් මණ්ඩි අස්සෙන් මේ ජලය පහළට ගලාගෙන යන්නේ තැඹිලි පාට කහපාට තැඹිලි පාට ආකාරයේ ඔක්සයිඩයක් මේ පරිසරයේ රඳවමින්. ඊට හේතුව තමයි විශේෂයෙන්ම සියම් කාබනේට් සහ යකඩ අණු රාශියක් මේ දිය බුබුලෙන් පැන නගින එම ජලයේ අඩංගු නිසා තමයි මේ ගල්වල මේ පසේ මේ භූමියේ මේ ගස්වල මුල් ආශ්‍රිතයේ හැමතැනම ඔක්සයිඩයක් බඳවමින් ඔක්සයිඩයක් හදවමින් තැඹිලි පාට වර්ණයක් ගන්නවමින් තමයි මේ දිය පාර පහලට ගලාගෙන යන්නේ. ඉතින් මේක ඉතාම සුවිශේෂී තැනක් සුවිශේෂී දෙයක්. මොකද අපිට ශ්‍රී ලංකාවේ මේ වගේ වෙන තැනක් දකින්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ ඝන වනාන්තරය මැදින් ඊටාම සුවිශේෂී වර්ණයක් ගන්නමින් ගලායන දියදහර මෙන්න මේ ස්ථානයෙන් කඩා වැටලා තමයි ඒ ඊටාම විශේෂ භූගත දියඇල්ල මවන්නේ. ඉතින් අපි අද දවසේ ආරම්භයේ ඉඳන්ම අපි ඊටාම වෙහෙසකර ගමනකින් පසු මේ වවුල්පන ගුහා ద్వාරයට පැමිණුණා. ඉන්පසු අපි ගුහාව අභ්‍යන්තරයට ගිහිල්ලා එහි තියෙන ඊටාම විශේෂ කාරණා රැසක් ඔබ වෙත ගෙන එන්නට අපිට හැකියාව ලැබුණා.
ඒක ඊටාම කර්කශ බොහොම කටුක අත්දැකීමක්. මොකද වවුලුන්ගේ වසුරු සහ අනෙකුත් සියලු එම දේවල් සමගින් තමයි අපිට මේ හැම දෙයක්ම කරන්නට සිද්ධ වුණේ. ඉතින් මේ දේවල් කරමින් අපි ඔබට කිව්ව ආකාරයට ඊට අමතරවත් එම ගුහා පරිශ්‍රයට පිටතින් තියෙන ඊටාම විශේෂ ස්ථානයන් පවා දැන් මේ විදිහ අපිට ඔබ වෙත ගෙනෙන්න හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ තමයි ඒ ස්ථානය. ඉතින් අපි ඔබට කියන්නේ ඔබටත් පුළුවන් මේ ප්‍රදේශයන් වලට එන්නට. මේ රත්නපුර දිස්ත්‍රික්කය, මේ කොළොන්න කෝරළය. ඉතින් මේ ස්ථානයට ඇවිල්ලා ඔබට පුළුවන් මේ ස්ථානය නරඹන්න, රස විඳින්න, දැනුම එකතු කරගන්න, ඔබේ ජීවිතයට අත්දැකීම් රැසක් එකතු කරගන්න. හැබැයි අපි ඔබට ආරාධනා කරන්නේ රැගෙන එන්න, හැමදේම බොහෝ දේ රැගෙන එන්න. හැබැයි මතකයන් පමණක් රැගෙන යන්න. මේ පරිසරය විනාශ කරන්නට එපා. ඒක මේ ග්‍රාමවාසීන්ගෙන්, අපේ සහෝදරයන්ගෙන් සියලු දෙනාගෙන්ම අපිට ලැබිච්ච ඉල්ලීමක්. ඒ වගේම රන් ටීවී අපි නිතරම ඔබට මතක් කරනවා පරිසරය, ගහකොළ, මේ භූමිය, මේ ආකාශය යට මේ තියෙන දේවල් අපිට අයිති දේවල් නෙවෙයි. මේ විශ්වයට, මේ පරිසරයට අයිති දේවල්. ඒ නිසා මේ විශ්ව ධාතුවේ නීතියට, මේ සබා දහමේ නීතියට අපි අනුගත විය යුතුයි, අපි ගරු කළ යුතුයි. මේ ස්ථානයන් වලට ඇවිල්ලා මේ දේවල් වල දේවල් විඳලා, මේ ස්ථානවල දේවල් විඳලා, රස විඳලා, දැනුම එකතු කරගෙන මතකයන් රැගෙන යන්න. මෙහි කිසි දෙයක් එකතු කරන්න දාලා යන්න හදන්න එපා. ඉතින් අපි ඔබට පෙන්වුවා මේ දියදහර පටන් ගන්න තැන, එහි තියෙන විශේෂත්වයන්, ඒ ජලයේ පැහැය, ඒ ජලය කොහොමද මේ සුන්දර වනපෙත හරහා ගලාගෙන එන්නේ කියලා. ඒ වගේම අපි අවසානයේ ඔබට පෙන්වුවා මේ ජල පහර, මේ දියදහර කොහොමද දිය ඇල්ලක ආරම්භය සනිටුහන් කරන්න කියලා. ඉතින් මේ වගේ ඊටාම සුවිශේෂී වැඩසටහනක අවසානය තමයි අපි මේ සනිටුහන් කරන්නට යන්නේ. ඉතින් ඔබට නැවත මතක් කරනවා රන් ටීවී අපි ඔබ වෙනුවෙන් මේ දිවයින පුරා තියෙනා වූ ඊටාම සුවිශේෂී ස්ථාන කරා යන්නට ඒවායේ තොරතුරු ඔබ වෙත ගෙනෙන්නට ලෑස්තිලා ඉන්නවා. ඉතින් අපි ආරාධනා කරනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ විදිහට සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුව අපව විශාල පිරිසක් නරඹන බව අපි දන්නවා. ඒ නිසා අපව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට අපි යන තැන ඔබටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේ ගමන ඉස්සරහටම යන්න. මේක බර ගමනක්. එන්න අපිත් එක්ක මේ ගමන ඉස්සරහටම යමු. රන් බලාපොරොත්තු